ප්‍රශ්න එන්න එන්න සිනා මුසු මූණෙන් ඉන්න ඕන කියලා. ලේසි නෑ. හිනා වෙලා පොඩ්ඩක් කතා කරලා. ඕක ගම්වල තිබ්බ මිනිස්සු එච්චර දන්නේ නෑ මේ පර්යායක් කියලා ඒක. අම්මෝ ගෙදර රණ්ඩු වෙනවා. රණ්ඩු වෙනකොට අනේ වටේ පිටේ මිනිස්සු එනවා. එනකොට මොකද කරන්නේ? ඔක්කොම සද්ද බද්ද නතර කරලා මැණිකේ තේ එකක් ගේන්න කියලා මේ එන්න. හිනා වෙලා අපේ මැණිකේ ඉතින් තේ එකක් හැදුවොත් හරි රහයි කියනවා. මේ දැන් මරා ගන්න ගියා. ඉතින් ඉවරයි ඒක. ඒ ප්‍රශ්නේ ඉවරයි. හිනා මුසු මුහුණෙන් එන්න කියනවා. ශෝක කරන්න එපා කියනවා. පින්වත්නි, ශෝක කිරීම අවමංගල්‍ය කාරණාවක්. මූසලයි. ගෙදර ඉන්නවා නම් ගෑනු කෙනෙක් හැම වෙලාවම එල්ලගෙන තුටු පුටු ගාලා මේ බැරි බැරියාව කිය කියා බවලත්තු ඉන්නවා නේද ගෙවල් වල. ඒ ගෙදරට ඉවරයි හූනියමක් වැදුනා වගේ. ගෙදර ඉන්නවා නම් මූණ එල්ලගෙන හැම වෙලාවම ප්‍රශ්න කිය කියා මූණ එල්ලගෙන චරිත ඉන්නවා නම් හූනියමක් වැදුනා වගේ. දැන් හූනියමක් වැදුනත් හොයන්නේ එහෙමනේ. කිසි සතුටක් නෑ. ඔක්කොම එල්ලගත්ත ගමන් එන්නේ. පින්වත්නි, මේ ලෝකේ සතුරෙක්වත් මනුස්සයෙක් හිනා වෙලා ඉන්නවට කැමති නෑ. අපිට කෙනෙක් සතුරු නම් අපි කැමති සතුරාගේ හිනා වෙලා ඉන්න ෆොටෝ එකටද එල්ලගෙන ඉන්න ෆොටෝ එකකටද? එල්ලගෙන ඉන්න ෆොටෝ එකට. හිනා වෙලා ඉන්න ෆොටෝ එකකටවත් කැමති නෑ සතුරු. සතුරන්ට දුක් දෙන හොඳම ක්‍රමය තමයි හිනා වෙලා ඉන්නේ. හිනා මුසුමන. ප්‍රශ්නයක් ආවම හිනා වෙලා ඉන්න පුළුවන් නම් සතුටින් ඒකම ප්‍රශ්නෙට විසඳුමක් වෙනවා. ඇයි එල්ල මෙහෙමනේ වෙන්නේ? ඔන්න එල්ලගෙන ඉන්නවා. ඊට පස්සේ අනිත් අය අහනවා, ඇයි මොකද්ද ප්‍රශ්නයක්ද? නෑ නෑ මේ කියනවා. ඊට පස්සේ තව ටිකක් යනකොට අනිත් එක්කෙනාත් අහනවා, ඇයි මොකක්වත් ප්‍රශ්නයක්ද? ඒතර ඒක කරදරයක්. ඒක කරදරයක්. ඉතින් හිනා වෙලා ඉන්නකොට මොකෝ මේ හිනා වෙලා ඉන්නේ කියනකොට අහන්න ඕන, ඇයි කැමති නැද්ද අපි හිනා වෙලා ඉන්නවට කියලා. එතකොට කට වහ ගන්නවා. ඒ ඊළඟ ඔන්න මේ බුදු කෙනෙක්ගේ දහම් පර්යායක් ශෝක කරන්න එපා. අශෝකං විරජං khemං ඒතං මංගල මුත්තමං. හිනා වෙලා ඉන්න කියන. ඔය ප්‍රශ්න විසඳෙන එක ක්‍රමයක්. සිනා මුසු මූණ. ඇත්තටම සමහර ගෙවල් වල නෝනලා මූණ එල්ලගෙන ඉඳලා සමහර පිරිමින්ට නෝනලා එපා වෙනවා. මේකගේ මූණ එදා ගෙනාපු දා ඉඳලා එල්ලිලාමයි කියලා. හිනාවක් නෑ කියලා. ගෙවල් වල ප්‍රශ්න හට ගන්නවා. අවුල් හට ගන්නවා. හිනා මුසු මුහුණෙන් ඉන්න කෙනා ගාවට අනිත් අය ඇදිලා එනවා. මේ ලෝකේ කවුරුත් කැමති හිනාවට. සතුටට කැමති. මූණ එල්ලගෙන බැරි ගැහිලා ඉන්න චරිත ළඟට කිට්ටු වෙන්නේ නෑ කවුරු. ඇත්තටම දෙවි කෙනෙක්වත් කිට්ටු වෙන්නේ නෑ. සතුටු හිතේ මොකද්දෝ සුන්දර බවක් තියෙනවා. දෙවිවරුත් බලන්නේ ඔවුන් දෙස. ඒකයි. ඒ නිසා ප්‍රශ්නයක් ආවම ඒකේ නැහෙන්නේ නැතුව අර සතුරන්ට සතුට දෙන්නේ නැතුව සතුටෙන් ඉන්න කියනවා. ප්‍රශ්නයක් ආවට පස්සේ ඒ ප්‍රශ්නේම එල්බිලා වේදනාවෙන් කෑ ගහ ගහ එක එක්කෙනාට කිය කියා යන්නේ. එක එක්කෙනාට කිය කියා මෙයා හම්බ වෙන මුණ ගැහෙනවා, එයාටත් කියනවා, ඊළඟට හම් එක එක්කෙනාටත් කියනවා, අර එක්කෙනාටත් කියනවා, හැමදාම දුක් ගැනවිල්ල තියෙනවා. ඊට පස්සේ තනියෙන් සුසුම් හෙලනවා, අඬනවා, වැළපෙනවා, ශෝක කරනවා ප්‍රශ්න ඉදිරියේ. බුදුරජාණන් වහන්සේ වදාළා ඒක පෘථග්ජනයා කරන්නේ. මේක තමයි කිව්වා අයං උච්චති අස්සුතුවා පුතුජ්ජනෝ විද්ධෝ විසේන ශෝක සල්ලේන අත්තානං ඒව පරිතාපේති ඉති. විස සහිත උලකින් විදලා තමාම වේදනා විඳ ගන්නවා කියන්නේ ඒකට. දුක් වෙවි ඉන්න එකට. ඒ නිසා ප්‍රශ්නයක් ආවම හිතන්න ඕන මම මේ ප්‍රශ්නයෙන් විඳවා විඳවා මම්ම ඇනගෙන මම්ම විඳවා ගනින් ඉන්න ඕනේ නෑ. ඇත්තටම කල්පනා කළොත් එහෙම තරුණ ජීවිතය ගත්තොත් කෙල්ලන් වෙනුවෙන් දුක් විඳින කොල්ලෝ ඉන්නවා.. ඒතර උන් කෙල්ලෝ ගැන හිත හිතා දුක් වෙවි දුක් වෙවි ඉන්නවා. ඒ අතරේ අර කෙල්ලෝ එක්ක Facebook යනවා, කොහේ හරි රවුමක් ගහනවා. එයාගේ දුක ඒ උන්ට තේරෙන්නේ නැහැ. අම්මලා දුක් වෙනවා අපේ දූ රට පුතා රට අනේ උන් කනවත් දන්නේ නැහැ බොනවත් දන්නේ නැහැ මූණ දැක්කේ නැහැ කියලා අම්මලා කඳුළු පුරවගෙන මෙහෙ ඉන්නවා. ඒ අය එහෙ ජොබ් කරනවා. එයාලා දන්නේ නැහැ ඔයාලා අඬ අඬ ඉන්නවා කියලා. අපි අඬන බව ලෝකයා කවුරුත් දන්නේ නැහැ. ඒ තනියෙන් අඬනවා. මම ඔය කියපු එක පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඔහු වෙනුවෙන් අපි දුක් විඳින බව ඔහු දන්නේ නැත. ඈ වෙනුවෙන් මා දුක් විඳින බව ඈ දන්නේ නැත. දරුවන් වෙනුවෙන් දෙමව්පියෝ දුක් වෙන බව දරුවෝ දන්නේ නැත. එහෙම දන්නවා නම් අම්මලා තාත්තලාගේ හිත රිදවන්නේ නෑ මො. ඒ නිසා තමන් තනියෙන් විඳවන්න ඕනේ නෑ. ආන්න ඒකයි. ඒ පරියය ඔයාලට තේරෙන වචනේ තමයි තනියෙන් මං විඳවන්න ඕනේ නෑ කියලා හිතන්න. ප්‍රශ්නයක් ආපුවම. ඇඳීමෙන් වැළපීමෙන් අල්ප වූද ප්‍රයෝජනයක් නැත. අඬලා වැළපිලා කිසි දෙයක් ලැබෙන්නේ නෑ කියනවා මේ ලෝකේ. ප්‍රයෝජනයක් අර්ථවත් දෙයක් ලැබෙන්නේ නෑ කියනවා. ඒ නිසා අපි දුකට අඬයි. අපි දුකට වැළපෙයි. නමුත් ලෝකේ සත්‍යය තමයි ඇඬුවට වැළපුණාට පුංචි අර්ථවත් දෙයක්වත් ලැබෙන්නේ නෑ. ශෝක වෙලා වැළපි වැළපි ඉන්නකොට හතුරන්ට නම් සතුටක් හිතෙයි කියනවා. මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ශෝක කිරීමෙන් හඬා වැළපීමෙන් ස්වල්ප වූ හෝ යහපතක් නොලැබෙන්නේය. ශෝක කරන්නා වූ දුක්ඛිත වූ පුද්ගලයා දැක සතුරෝ සන්තෝෂයට පත්වෙති. යම් කලෙක අර්ථ විනිශ්චයේ දක්ෂ වූ නුවණැති ආර්ය ශ්‍රාවකයා උපද්‍රවයන් මැද නොවැටී සිටී. ඔහුගේ සතුරෝ නොවෙනස් වූ පැරණි මුහුණම දැක දුකට පත්වෙති. එයාගේ සතුරෝ මෙයා තවම හිනා වෙලා ඉන්නවනේ කියලා දැකලා දුකට පත් වෙනවා. දැන් ඔය ප්‍රශ්නේ නිසා තමයි මේ ලෝකේ හදිහුනියම් පවා වැඩි. ඇයි එක පාරක් මොන හරි කරපු ගමන් පවුල් පිටින් වැටෙනවා. ශෝක කරනවා. එතකොට ඒ අය සතුරා දන්නවා මේ වැඩේ හරියනවා කියලා. ඊට පස්සේ තමයි ඊළඟ ඒ තවත් කෙනෙකුට ඒක කරන්නේ. ප්‍රශ්න ඉදිරියේ ශෝක කරන්නේ නැතුව වැළපෙන්නේ නැතුව ඉන්නවා නම්, සිනාමුසු මුහුණින් ඉන්නවා නම් මිනිස්සු ඒවා අතහැරලා දානවා. වැඩක් නෑ මේවා කරලා කියලා..